හරි, මම අද ඔයාලට කියලා දෙන්න යන සුපිරි ඇප් එකක් ගැන, ෆ්‍රී සොෆ්ට්වෙයාර් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඇප් එකක්. මේක ෆෝන් එකෙන් යූස් කරන්න පුළුවන්, PC එකෙන් යූස් කරන්න පුළුවන්. මම PC එකෙන් ඔයාලට කියලා දෙන්නේ. මේකේ නම තමයි The Software The Shop. මේකේ ගිහිල්ලා ඉවරලා මේකේ තියෙනවා give away කියලා ෆ්‍රී. ඒක ක්ලික් කරා. එතකොට ඔහොම ටැබ් එකක් එනවා. මේකේ ඔයාලා කැමති එකක් සර්ච් කරගන්නත් පුළුවන් නමක් ගහලා ඕන. ඒක තියෙනවා ෆ්‍රී ගන්න පුළුවන්. දැන් ඔයාලට හිතන්නකෝ ඔයාලට ඕන කියලා ෆොටෝ රිකවරි සොෆ්ට්වෙයාර් එක. ඒක buy now ගියා. ගියම පහළට ගියාට පස්සේ සොෆ්ට්වෙයාර් එක ඔයාලට හොයලා බලන්න පුළුවන් YouTube එකේ ඒ සොෆ්ට්වෙයාර් එක හොඳයිද නරකයිද කියලා. ඒ කියන්නේ මේවා ලයිසන්ස් සොෆ්ට්වෙයාර්. ඔයාලට මේ ගානට විකුණන ඒවා තමයි ෆ්‍රී මෙයාලා දීලා තියෙන්නේ. මෙතන තියෙනවා ඩවුන්ලෝඩ්ස් වල යටට ගියාට පස්සේ ෂැම්පූ රිකවරි 3 ඒ සොෆ්ට්වෙයාර් එකේ නම. ඒක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඔටෝමැටිකලි ඩවුන්ලෝඩ් වෙනවා. පේනව නේද? ඒ වගේ ඔයාලට කැමති සොෆ්ට්වෙයාර් එකක්. ඒ කියන්නේ මේ සොෆ්ට්වෙයාර් විතරයි ගන්න පුළුවන්. ඒ ෆ්‍රී දෙන සොෆ්ට්වෙයාර් විතරයි ගන්න පුළුවන්. මේ ගිව් අවේ කියලා තියෙනව නේද? ගිව් අවේ කියන ඒවා විතරයි ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන්. අනිත් ඒවාට පේ කරන්න ඕනේ. ඒ කියන්නේ සමහර තැන්වල තියෙනවා පේ කරන්න කියලා. බෙස්ට් ඔෆර්. දැන් මේ ඩොලර් හතලිස් නමයට යන එක ඩොලර් දාහතරට මෙයාලා සෙල් කරනවා. එහෙම ඔෆර්ස් තියෙනවා. මේක සුපිරි සයිට් එකක්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. තවත් මේ වගේ දේවල් දැනගන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න.